Welcome to Ipal channel. Brand name misuse. Brand name එක misuse කරපු එකක්. Brand names අපිට misuse කරන්න බෑ. මේ සම්බන්ධ videos ගොඩක් කරලා තියෙනවා. මේකත් ඒකෙන් තව එකක් වෙයි. එතකොට brand names වෙන කෙනෙක්ගේව use නොකර කරන්න. ඒක තමයි අවශ්‍ය වෙන්නේ. awareness දෙකක් build up කරන්න මේක මේ සම්බන්ධව දේවල් තියෙනවා නම් පල්ලෙහා description එකේ තියෙනවා ephelponline@gmail.com කියන email address එකට එවන්න. එතකොට මට පහසුයි ඒවා තෝරගන්න. ඊට අමතරව anthonymendis.com website එකෙත් මේවා mention කරලා තියෙනවා. රූප දාලා තියෙනවා. ඒක රූපත් familiar කරගත්තොත් තවත් ලේසි. ඉතින් මේ හැම එකකින්ම පාර කියන්නේ push කරන්නේ උසාවි නියෝග වළක්වා ගන්න ඊට අමතරව risk free sell කරන්න. ඉතින් ඒ වටින් වැලකී සිටින්න. We have removed your listing because it didn't follow a Vero brand name misuse policy. You may not use brand names in your listings if the products isn't manufactured or compatible with the brand. Brand එකත් එක්ක compatible නම් manufacture කරලා නැත්නම් අපිට කරන්න හැකි. මේක inform කරලා තියෙන්නේ Tetris holding. Tetris එකේ තිබ්බ game එකක් මම කරලා තිබ්බ game boy එකක් විදිහට තියෙන එක. ඊට අමතරව මේක Tetris එකේ game එක electronic නෙමෙයි වෙන එකක් puzzle එකක්. Colorful 3D puzzle wooden 10 gram math Tetris game children preschool kids toy. මේ විදිහට තමයි දාලා තියෙන්නේ. එතකොට මේක Tetris කියන නමට තමයි brand name එක වැදලා තියෙන්නේ. මෙන්න මේක තමයි තියෙන්නේ. ඉතින් brand name එක නැතුව තිබ්බනම් මේක විකුණ ගන්න රිලීස් කරන්න පුළුවන් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒත් කොයි විදිහටද කියන්න බැරි නිසා මේ වගේ දෙයක් තියෙනවා නම් පොඩ්ඩක් තරලි check කරලා තමයි කරන්න ඕන. right ඒක ඔලුවට දාගන්න. නැත්නම් මේ බැලුමටම මේ Tetris කියලා කියන්න අපහසුයිනේ. Tetris කියලා නැහැ. ඉතින් ඒක use කරලා තියෙන නිසා තමයි issue එක වෙලා තියෙන්නේ. Don't try this, add to list. try කරන්න යනවා නම් මේක විතර මේ වීඩියෝ එක විතර මේක try කරන්න යනවා පොඩක් හිතලා බලලා කරන්න. මොකද මේක මම නම් හිතන්නේ කළ හැකි Tetris නම දාන්න නැතුව කරා නම්. කිසිම ගැටලුවක් වෙන එකක් නැහැ. right. Good luck. Think wisely. Don't work hard. Work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ පැල් hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධන ඉදිරියට යන්න අපිට ජය ජය. And all the very best. Bring more to Sri Lanka. Happy selling.